හයි ට්‍රැවලර්ස් ඉතින් කොහමද ඔයාලට ඉතින් ඔන්න අම්බුලුව ගියපු ටුවර් එකේ පාර්ට් 2 එක තමයි මේ වීඩියෝ එක. ඉතින් දැන් මං නෙල්ලිගල විහාරස්ථානය බලන්න යන්නේ. දැන් ඉන්නේ නෙල්ලිගල විහාරස්ථානය යන මාර්ගයේ තව මෙතන ඉඳලා කිලෝමීටර් භාගයක් විතර තියෙනවා උඩහට. ඉතින් උදේ ඉඳලා ආපු නිසා මේ කොහෙන්වත් නතර කරන්නවත් බැරි වුණා. මේ ඒක නිසා කාලේ වෙරලා තමයි යන්න හිතන් ඉන්නේ. ඉතින් ඔයාලා අම්බුලුවාවේ ඉඳලා මෙතෙන්ට නෙල්ලිගල විහාරස්ථානයට එනවා නම් කිලෝමීටර් 28ක් විතර තියෙනවා. ඉතින් හරි ලේසි Google Map එකේ සර්ච් කරපු හැටියෙම ලොකේෂන් එක වෙන්නනවා. මේ එහෙනම් අපි උඩහට ගිහිල්ලා කතා කරමු එහෙනම්. මම මෙතන තමයි මේ පාර්ක් එක තියෙන්නේ. Oh guys, අපි දැනට ආවා. මේ තියෙන්නේ නෙල්ලිගල විහාරේ. ඔව් හිතුවට වඩා ලස්සනයි.